Welcome to Seabird YouTube channel. අපි අද වීඩියෝ එකකින් ගේන්නේ Excel ෆයිල් එකක් Jupyter notebook එකට import කරන විදිය සහ එම data set එකේ rows columns ගණන Python tree හරහාම බලන විදිය වගේම සෑම column එකකම තිබෙන null values ගණන බලන විදිය යන කාරණා තුන. ඉතින් එම කොටස් තුන දැනගන්න මේ වීඩියෝ එකේ අවසානයේදී ඔබට හැකියාව ලැබෙනු ඇත. එහෙමනම් වීඩියෝ එක අවසාන වන තෙක් රැඳී සිටින්න. right මම දැන් ෆ්ලයිට් වල ඩීටේල්ස් තියෙන Excel data set එකක් ඕපන් කරගන්නවා. මේ Excel ෆයිල් එක මම Jupyter notebook එකට import කරනවා. ඊට කලින් කරන්න පොඩි වැඩක් තියෙනවා. මේ Excel ෆයිල් එකේ ෆයිල් ෆෝමැට් එක CSV ෆයිල් ෆෝමැට් එකෙන් තියෙනවද කියන දේ අපි බලන්න ඕන. CSV ෆෝමැට් එකට නැත්නම් මේ වීඩියෝ එකේ විදියට මම දැන් මේ කරන විදියට Excel ෆයිල් එක CSV ෆයිල් එකක් විදියට කන්වර්ට් කරන්න ඕන. right දැන් මම Jupyter notebook app එක ඕපන් කරනවා. ඕපන් වුණාට පස්සේ දකුණු පැත්තේ උඩින් තියෙන new button එක ක්ලික් කරාම Python tree new tab එක ඕපන් කරගන්න පුළුවන්. ඒ වගේම මේ විදියට අපිට මේක රීනේම් කරගන්නත් හැකියාව තියෙනවා. මේ විදියට fly equal මම fly කියලා variable එකක් අරගන්නේ. ඔයාලට එතනට කැමති නමක් use කරන්න පුළුවන්. fly equal pd.read_csv දාලා bracket ඇතුලේ මම මෙන්න මේ කියන ෆයිල් එකේ location එක අපි කලින් save කරගත්ත CSV ෆයිල් එකේ location එක මම ඒක මේ විදිහට අරගන්නවා. right click කරලා properties ගිහිල්ලා ඒකේ මෙතන පේනවා අපිට location කියලා. ඒ location එක මම මේ විදිහට copy කරගන්නවා. copy කරගෙන Jupyter notebook එකේ මම ගහපු code එකේ bracket ඇතුලේ මේ විදියට ඒක paste කරගන්නවා. අපේ ෆයිල් එකේ location එක. ඊළඟට මෙතන පේනවා backslash එක තමයි තියෙන්නේ. backslash අපි location එක copy කරද්දි එකපාරයි වදින්නේ Jupyter notebook එකේ අපි import කරන්න ගද්දි ඒක දෙපාරක් එන විදියට මෙහෙම type කරගන්න ඕන. ඊළඟට location එක අවසන්නේ location එක කියන්නේ ෆයිල් එක තියෙන path එක. ඊළඟට අපි ෆයිල් එකේ name එක මෙතන මම ගන්නේ flight කියන ෆයිල් name එක. ඒකත් අර විදිහට backslash දෙකක් දාලා flight කියන නම දාලා .csv දාන්න. ඊළඟට fly කියන variable එකෙන් run කරන්න පුළුවන්. නමුත් මෙතන pd කියන තැන ඒක ඇවිල්ලා library pandas library එක. ඒ library එක නැතුව මේ code එක run වෙන්න විදියක් නැහැ. error එකක් එන්න ඕනේ අනිවාර්යෙන්. right name pd is not defined. එහෙනම් අපි pandas කියන library එක අනිවාර්යෙන් import කරන්න ඕන data set එක import කරන්න කලින්. මේ විදිහට ගන්නවා import pandas right as pd. pandas කියන library එක pd කියන නමින් හඳුන්වන්නේ. ඒක තමයි මම යට කෝඩ් එකේ දාලා තියෙන්නේ. දැන් අපි උඩින් run කරලා බලමු. අනිවාර්යෙන් data set එක import වෙනවා. ඒ වගේම මේ data set එක බැලුවාම අපිට පේනවා දැන්
අපේ Excel sheet එකේ තියෙන පළවෙනි rows 5 සහ අවසාන rows 5 විතරයි මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපිට ඇත්තටම දැනගන්න ඕනේ හරියටම මේ ටික ඇවිල්ලාද නැද්ද කියලා. දැන් මෙතන යටින් පෙන්නනවා rows 1,60,754යි columns 16යි කියලා. අපිට ඒක කෝඩ් එකකිනුත් ගන්න පුළුවන් fly.shape කියන කෝඩ් එක ගහලා. අපි ඇත්තටම බලමු data set එකෙත් ඒ කියන rows ප්‍රමාණය තියෙනවද කියලා. අපිට මෙතන යටින් බලා ගන්න පුළුවන් ඔය mouse point එකෙන් පේනවා count එක rows කීයද කියලා. columns ගාන 16යි කියලා count එක පෙන්නනවා. ඊළඟට අපි බලමු මේ දැන් rows 16,000 ගානක් තියෙන එක අපිට බලන්න ඕනේ ඔක්කොම rows ටික fill වෙලා තියෙන values වලින් නැද්ද කියලා. ඒකට මම මෙතන ගහනවා fly.is null bracket open and close දාලා dot sum දාලා shift එකයි enter එකයි ගුවාම run කරගන්න පුළුවන්. එතකොට අපිට පේනවා මෙතන අපේ data set එකේ තියෙනවා years, month, day ඒ විදිහට අපේ columns ටික. ඒ columns name ටික ඔක්කොම පහළට වැටලා තියෙනවා. හරි ඒ වගේම අපිට දැන් අපේ කෝඩ් එකේ බලා ගන්න පුළුවන් dep_delay කියන එකේ අපිට බලා ගන්න පුළුවන් වුණා යම් කිසි ගාණක් null values තියෙනවා කියලා. ඇත්තටම අපි බලමු Excel sheet එකෙන් එහෙම null values ප්‍රමාණය තියෙනවද කියලා මේ විදිහට filter එකක් දාලා බලමු. right එන්නේ rows ටික අපිට පෙන්නනවා. ඉතින් ඒකේ අපිට count එක බලා ගන්න පුළුවන් 2336ක්. ඇත්තටම අපි කෝඩ් එකෙන් ගාපු තැනත් ඒ values ටික ඇවිල්ලා තියෙනවද? ඔව්. ඇවිල්ලා තියෙනවා. ඒ විදිහට null values තියෙන variables මොනවද? එහෙම නැත්නම් columns name මොනවද කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන count එක කීයද කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට null values තියෙනවා නම් missing values තියෙනවා නම් අපිට data set එක clean කරන්න අවශ්‍යයි. ඒ clean කරන කොටස අපි තවත් වීඩියෝ එකකින් අරන් එමු. අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරේ data set එකක් කොහොමද import කරන්නේ, ඒකේ rows, columns කොපමණ ප්‍රමාණයක් තියෙනවද කියන දේ සහ එම data set එකේ null values කොපමණ ප්‍රමාණයක් තියෙනවද කියන දේ අපි කතා කරා. එහෙමනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් අදට සමුගන්නවා. Seabird YouTube channel එක subscribe කරලා තියාගන්න. යාළුවන්ට බලන්න. මේ වීඩියෝ එක නොදන්න කෙනෙක් ඉන්නවනම් share කරන්න. ඒ වගේම like කරන්න. ගැටලුවක් ප්‍රශ්නයක් අහන්න තියෙනවනම් අනිවාර්යෙන් comment box එකේ comment එකක් දාන්න. හැමෝටම සුබ දවසක්.